තැඹිලික මහත්තයා ඉන්නවද? අනේ මං දැක්කා කපු මහත්තයා මේ එක්කෙනෙක්ව අම්මා කෙනෙක් කරනවා. ඒ වීඩියෝ එක එහෙම්ම බැලුවද? අනේ මාව තාත්තා කෙනෙක් කරන්නකෝ. අනේ මාව තාත්තා කෙනෙක් කරන්නකෝ. අනේ කරන්නකෝ. ඔයා මා කල් යන වැඩ. බ හරි හරි තාත්තා කෙනෙක් කරන්නකෝ. බ මේ ගෙනාවද මේ තැඹිලි ගෙඩියක්? ඔව් කපු මහත්තයා, ඔව් ගෙනාවා ගෙනාවා. මේ හිල් කළාම ගෙනාවා, මේ හිල් කළාම ගෙනාවා. හිල් කළාම ගෙනාවද? කෝප්පයක්? මේ යෝගට් කෝප්පයක් නම් ගෙනාවේ නෑ. මේ ලොකු කෝප්පයක් ගෙනාවා. මොකද මට ලොකු ළමයෙක් හදා ගන්න ඕනේ අනේ. ඔන්න ත්‍රිවිල් එකේ ඔය සීට් එක හාන්සි වෙනවා. මෙතනින්? කමක් නැද්ද කපු මහත්තයා? ඔව් ඔව් හාන්සි වෙනවා. ඇලෙනවා. ඔය සරම ගලවලා හාන්සි වෙනවා, සරම ගලවලා. කපු මහත්තයා. සරම ගලවලා. ආ. මල් මල් එකක්ද දැන් ආවේ? ඔව් කපු මහත්තයා. ආ. සරම ගලවලා තැඹිලි ගෙඩි දාගෙන කවුද දෙන්නේ? ආ ආ. තැඹිලි ගෙඩියනේ? ආ. ආ ආ ආ. ආ. හිල තමන්ගේ පැත්තට. ආ. ඈ? ඔය හිල තමන්ගේ පැත්තට. එහෙමද කපු මහත්තයා? ඔව්. හරි, හරි තියන්න, හරි. උඹ මේක එක ළමයි හදන්නේ. ආව මෙතන ළමයි හදන්නේ. අනේ එපා, අනේ. දෙන්නම් උඹට ළමයි. ආ. අනේ එපා, එපා. ආ පුතේ, තැඹිලි කපු මහත්තයා, ආ පුතේ. තැඹිලි කපු මහත්තයා, ආ පුතේ. ආ.